විදිය, අම්බලම පිරිසුදු කරන විදිය, අතුපතු ගන්න විදිය, සුද්ධ කරන විදිය, තීන්ත ගන්න විදිය ගැන සම්පූර්ණ සැලසුමක් තියෙනවා. එතකොට ඒ සැලසුම අනුව ඔයගොල්ලෝ වැඩ ටික කරන් යන්න. ඒ වගේම ගෙත්තම් පාන කට්ටිය අදලා එතන ඉන්නවා. අනිත් අම්බලම් වල කවුරුවත් මං හිතන්නේ එතන ඉන්නේ නැහැ. තිසර මල්ලිගේ කණ්ඩායම හර. ඒතකොට තිසර මල්ලිත් එක්ක ඉන්න කණ්ඩායමේ කට්ටිය ඉන්නේ ඒගොල්ලෝ ඉන්නවනේ. ඔව් සීතකම්පලේ ඉන්නවා. අනිත් අය ඔක්කොම එක්ක පහලට එන්න.